සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. දෙනෙක් ඉල්ලපු හෙල්මට් එක රීස්ටොක් වෙලා තියෙනවා. මේ කලර් එක ඔයගොල්ලන්ට පේනවා. ගන්න පුළුවන් ආයෙත්. හැබැයි තියෙන්නේ තව හෙල්මට් 6ක් වගේ. මොකද පෝස්ට් එකක්වත් දාන්න හම්බුනේ නැහැ. ගොඩක් කට්ටිය ගත්තා. ඔයගොල්ලන්ට පේනවා හෙල්මට් 6ක් වගේ තව තියෙන්නේ ලාජ් එකෙන් මීඩියම් එකෙන්. ගොඩක් කට්ටිය ගන්නවා මේ හෙල්මට් එක. ගොඩක් අය ආසයි ඒකේ පෙනුමට. ජපන් භාගේ හෙල්මට් කඩේ අපිට කෝල් එකක් දෙන්න 077 89 39 661 ඇවිල්ලා ගන්නත් පුළුවන්. කොළඹ නුවර පාරේ වරකපොළ ඉඳන් කිලෝමීටර් 6ක් විතර තව නුවර පැත්තට එන්න ඕනේ. කෝල් එකක් දෙන්න අපේ පේජ් එකටත් ලයික් කරලා ෆලෝ කරලා අපිටත් පොඩි සපෝට් එකක් දෙන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.